Hello everyone. දැන් අපේ තියෙනවා keshatransplant family කියලා WhatsApp group එකක්. ඒක තියෙන්නේ අතරම අපේ clients ට අපිත් එක්ක එකතු වෙමින් ඉන්න මුල් මාස 6ේදී මොකද කෙස් වර්ධනයට අපෙන් සහායක් ගන්න පුළුවන්. පැය 24ම ඒ WhatsApp group එක මොන්ට වෙනවා. එතකොට අහන ප්‍රශ්න වලට අපි උත්තර දෙනවා. මේගොල්ලන්ට අවශ්‍ය උපදෙස් දෙනවා. එතකොට දැන් මේ ප්‍රශ්නේ DHT blockers මොනවද තියෙන්නේ කියලා. දැන් DHT කියන්නේ මොකද්ද? DHT කියන්නේ හෝමෝන් එකක්. ඒක ලිංග හෝමෝන් එක ආශ්‍රිතයි. DHT කියන්නේ dihydrotestosterone. testosterone කියන්නේ අපේ පිරිමි ලිංග හෝමෝන් එක. ඒ හෝමෝන් එක ආශ්‍රිත තමයි පිරිමින්ගේ සහ කාන්තාවගේ කෙස් යන්නේ. අද ලේඩීස්ගේ ටෙස්ටෝස්ටරෝන් සුළු ප්‍රමාණයක් නිෂ්පාදනය වෙනවා. ඒකත් එක්කම DHT යම් ප්‍රතිශතයක් තියෙනවා. දැන් ලේඩීස්ලගේ පිරිමින්ගේ කෙස් යන්න හේතුව DHT වෙන්නේ DHT එකෙන් කෙස් වර්ධන චක්‍රය කෙටිවීම. සාමාන්‍ය අපේ කෙස් ඇනජන් කියලා වර්ධන චක්‍රයේ කොටසක අවුරුදු 5ක් විතර වැය වෙනවා දිගට. ඒකයි කෙස් ගස් දිග් වෙන්නේ. DHT ඉෆෙක්ට් එක උනහම යම් වයසකට ආවම තමයි ඉෆෙක්ට් එක බලපාන්න පටන් ගන්නෙ. එතකොට DHT ඉෆෙක්ට් එකෙන් කෙස් වර්ධන චක්‍රය කෙටි වෙනවා. එතකොට කෙස් ගහ එන්න කෙටි සියුම් වෙලා නොපෙනී යනවා. ඒක තමයි තට්ටනවා කියන්නේ. ඉතින් දැන් DHT බ්ලොක් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් DHT නිෂ්පාදනය අඩු කරන්න පුළුවන්. ඒ කියන්නේ Finasteride නිෂ්පාදනය වෙන්නේ 5 alpha reductase කියලා එන්සයිම් එකක් කිමිකල් එකක්. හින්දා ඒ කිමිකල් එක බ්ලොක් කරන්න පුළුවන්. අනිත් විදිය DHT ඇන්ටෙනා එක රිසෙප්ටර් එක බ්ලොක් කරන්නත් පුළුවන් කෙස් මොලේ තියෙන. දැන් බෙහෙතක් මේ ක්‍රියාකාරීත්වය කරන්න හොඳයි කියලා තීරණය කරන්නේ අතරම FDA එක. මොකද අපි කවුරුත් බලන්නේ FDA එක. FDA කියන්නේ Food and Drug Administration එක ඇමරිකාවේ බෙහෙත් ප්‍රමිතිය දෙන ආයතනය. දැන් එතන බෙහෙතක් ප්‍රමිතිය දෙන්න හරිම මාරු වැඩක්. මොකද ඉස්සෙල්ලාම යම් බෙහෙතක් නිෂ්පාදනය වුණාම එතන මේ සතුන්ගේ ටෙස්ට් කරන ලැබ් වල සතුන්ට දීලා ටෙස්ට් කරනවා. සාමාන්‍ය මීයන් හරි වඳුරන්ට දීලා මේක ටෙස්ට් කරනවා. මේකේ අතුරු ප්‍රතිඵල මොනවක්ද තියෙනවද කියලා. බෙහෙත ඇත්තටම ක්‍රියාකාරීත්වයක් තියෙනවද කියලා ඒක ටෙස්ට් කරනවා. ඒ දත්ත අරගෙන තමයි FDA එකට apply කරන්න පුළුවන් human trials. ඒකට human trials වර්ග තුනක් තියෙනවා. phase 1, phase 2, phase 3. ඒ කියන්නේ පොඩි කොටස් වලට දෙනවා ඉස්සලාම මේ volunteersලා මේ ඉදිරිපත් වෙන පොඩි කාණ්ඩ වල දෙනවා. ඊට පස්සේ ඊට වඩා ලොකු කාණ්ඩ වල දෙනවා. ඊට පස්සේ ටිකක් ලොකු population එකකට දීලා බලනවා මේ බෙහෙත් වල action එකක් තියෙනවද සහ side effect තියෙනවද කියලා. ඒකෙන් පස්සේ තමයි අතරම අනිත් දත්තත් එකතු කරලා මේ බෙහෙත හොඳයිද නැද්ද කියලා තීරණයක් අරගෙන ඒගොල්ලෝ මාකට් එකට දාන. ඉතින් අර එහෙම තමයි අපි කවුරුත් බලන්නේ මේ මොකද්ද මේ FDA එකේ අප්‍රූව් වෙන බෙහෙත් කියලා. අතරම දැන් තාම කෙස් යන එකට බෙහෙත් දෙකයි තියෙන්නේ. එකක් Finasteride අනිත් එක Duostride. Finasteride එක තමයි වඩා හොඳ බෙහෙත. මොකද ඒක කෙස් වල තියෙන DHT එකට විතරයි බලපාන එක. මුත්‍රාශය ප්‍රොස්ටේට් ග්ලෑන්ඩ් එකටත් බලපාන ඒක පොඩ්ඩක් අමතක කරන්නකෝ. මේක විශේෂයෙන්ම කෙස් වල සම්බන්ධ බෙහෙත Finasteride එක. Duostride එක ශරීරයේ තියෙන හැම THT ඇන්ටෙනා එකකට බලපාන. ඒතකොට ඒකේ වෙන්නේ Duostride ගන්න ගියොත් මාංශපේශී වර්ධනය, රවුල වර්ධනය ලොකු ප්‍රශ්න ටිකක් එන්න පුළුවන්. ඒ හින්දා ලින්ක් පැත්තෙන් ප්‍රශ්නත් එනවා. ඉතින් ඒ හින්දා අපි Duostride එක ගැන පොඩ්ඩක් අමතක කරලා දාමු. දැන් Finasteride එක කතාව වෙන Finasteride එක අතරම හිසේ තමයි වැඩි හරියක් ඇක්ෂන් එක තියෙන්නේ. ඒකත් ප්‍රොස්ටේට් ග්ලෑන්ඩ් එකේ ඇක්ෂන් එකක් තියෙනවා. එතකොට ඒ ටැබ්ලට් එක ගන්න එකෙන් ප්‍රශ්නේ තියෙන්නේ අර ලිංග පැත්තෙන් ප්‍රශ්න එන හින්දා මුත්‍රාශය සම්බන්ධවත් ඉෆෙක්ට් එකක් එන්න පුළුවන් හින්දා හොඳට ගන්න කැමති නෑ. හැබැයි අර Finasteride ද්‍රාවණය කියලා අවුත් එකක් ඇවිල්ලා තිනවා 0.25 එක. ඒක වෙන්නේ ඒතර හිසේ විතරයි ඒක දැමෙන්නේ. දැන් දවසට එකපාර අර මිනොක්සිඩිල් වගේ ට්‍රීට්මන්ට් එකක් නෙවෙයි. දවසට දෙපාරක් දාන්න ඕනේ නෑ. ඉස්සොරි අර මුනි කුරුල්ල ඒව මොනවක්වත් නැහැ මේකේ. මේක ඇත්තට හොඳ බෙහෙතක්. හැබැයි හරි මිලයි. සාමාන්‍යයෙන් 50000ක් විතර යනවා. දැන් අපි ළඟ ස්ටොක් එකක් තියෙනවා. අපි අපේ ක්ලයන්ට්ස්ට අපි නොමිලේ දෙනවා. මාසපතා අපෙන් කෙස් හිටවුවාම අපි නොමිලේ කරනවා මේ 50000 ට්‍රීට්මන්ට් එක මාස 6ක්. ඒතර කියන්නේ ලක්ෂ 3ක ට්‍රීට්මන්ට් එක ෆ්‍රී හම් වෙනවා. ඉතින් ඒකත් එක්කම අපි සෆාය තාක්ෂණයෙන් කෙස් හිටවනවා. ඒතර අඩුව හදලා දෙනවා. ඒක තමයි ලෝකේ තියෙන හොඳම තාක්ෂණය. ඒතර ඝනකමට කෙස් අඩු වෙච්ච හැරේ කෙස් ටික ගන්න පුළුවන්. ඒක වැවෙනවා දිගටම. යන්න එකත් අපි අර Finasteride ද්‍රාවණයෙන් නතර කරනවා. ඉතින් හොඳම බෙහෙත Finasteride 0.25 ද්‍රාවණය එක පිටරටින් ගෙන්න ගන්නත් පුළුවන්. නැත්නම් අපි ඇවිල්ලා නොමිලේ කරගන්න පුළුවන්. තව බෙහෙත් තියෙනවා. හැබැයි FDA එකෙන් අප්‍රූව් වෙච්ච නැති. අන්න ඒකයි. ඉතින් ඒක ගැන මෙතන කතා කරන්න එකේ තේරුමක් නැහැ. මොකද clinical trials නැහැ. ඒ කියන්නේ දත්ත මදි ඒව හොඳ නැද්ද ඒවයි side effect තියෙනවද නැද්ද කියලා කියන්න. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් ඕන වෙලාවක අපෙන් අමතන්න අපි සහාය වෙන්නම්. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න.
ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්.